අයිබෝවන් ඔයා තාමත් YouTube චැනල් එකක් පටන් ගන්න හිතාගෙන ඉන්න කෙනෙක්. එහෙමත් නැත්නම් දැනටමත් YouTube චැනල් එකක් පටන් අරන් මොන වගේ කන්ටෙන්ට්ද මං කරන්න කියලා හිත ඉන්න කෙනෙක්. එහෙනම් අද එපිසෝඩ් එක ඔයා වෙනුවෙන්. AI තාක්ෂණය යොදාගෙන සංගීතය පිළිබඳ කිසිම දැනුමක් අවබෝධයක් නොමැති කෙනෙකුට උනත් සින්දුවේ ලිරික්ස් වල ඉඳලා මියුසික් සහ විෂුවල් එක දක්වාම ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක විතරක්ම භාවිතා කරලා ගීත නිර්මාණය කරලා YouTube channel එකක් කරන්නේ කොහොමද කියලා. එහෙමත් නැත්නම් content creator කෙනෙක් වෙන්නේ කොහොමද කියලා අපි අද කතා කරමු. මම මුලින්ම ඕපන් කරගන්නවා ChatGPT. මට අවශ්‍ය වෙනවා ගීතයේ ලිරික්ස් නිර්මාණය කරගන්න. මම ඒ සඳහා භාවිතා කරන්නේ ChatGPT කියන AI tool එක. මන් දුන්න කමාන්ඩ් එකට මට ලිරික්ස් දීලා තියෙනවා. මට මේ ලිරික්ස් පොඩක් දිග වැඩි. මම ඒ නිසා නැවත කමාන්ඩ් එකක් දෙනවා. ලිරික්ස් පොඩක් කෙටි කරලා ටිකක් ආකර්ෂණීය විදියට මේක ලියලා දෙන්න කියලා. අපි බලමු කොයි විදිහේ ලිරික්ස් එකක් අපිට ලැබෙයිද කියලා. මේ විදිහට මට ලිරික්ස් ලැබිලා තියෙනවා. මේක ටිකක් හොඳයි. මම ඒ නිසා පල්ලෙහාට ගිහිල්ලා මෙතනින් කොපි කරගෙන ලිරික්ස් ලබා ගන්නවා. මම මේ ගීතයේ මියුසික් නිර්මාණය කරගන්න යන්නේ. මම ඒ නිසා මේ song කියන AI tool එක භාවිතා කරනවා. මම මෙතනින් try song app now දීලා මේ AI site එකට log වෙනවා. මෙතනදී අපිට කැමති විදිහේ එකක් තෝරගන්න පුළුවන්. මම කැමති චුට්ටක් පියානෝ රොක් වගේ යන්න. මම ඒ නිසා පියානෝ රොක් තෝරගන්නවා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. enter your lyrics here කියන තැනදී ඔයා අර කොපි කරගත්ත lyrics මෙතෙන්ට paste කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන lyrics පොඩ්ඩක් දිග වැඩි. මම ඒ නිසා අවසානයේ තියෙන lyrics චූට්ටක් delete කරගන්නවා. delete කරගෙන අපිට මෙතනදී කරගන්න පුළුවන් මේ ගීතය නිර්මාණය කරගන්න පුළුවන් ප්‍රමාණයට මේක පොඩ්ඩක් adjust කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන render කියන තැන ටච් කරලා ගීතයේ මෙලඩිය සහ මියුසික් නිර්මාණය කරගන්න. ඩවුන්ලෝඩ් කියන තැන ටච් කරලා ඩවුන්ලෝඩ් ඔඩියෝ හරහා මේක අපේ ෆෝන් එකට සේව් කරගන්න පුළුවන්. leonardo.ai කියන වෙබ්සයිට් එකෙන් මම මගේ බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එක නිර්මාණය කරගන්නවා. මේ විදිහට සයිට් එක ලෝඩ් වුණාට පස්සේ මේ උඩ තියෙන ඉරිතුන ටච් කරනවා launch app I am white listed දීලා මේ විදිහට සයිට් එකට ලොග් වෙනවා. දැන් නැවතත් උඩ තියෙන ඉරිතුන ටච් කරලා AI image generation කියන තැන ටච් කරලා අපට අවශ්‍ය කරන prompt එක මේ ඉමේජ් එක නිර්මාණය කරගන්න අවශ්‍ය කරන prompt එක මේ විදිහට write කරගන්න යන්නේ. මට අවශ්‍ය කරන details ලබා දීලා මම මේ විදිහේ prompt එකක් නිර්මාණය කරගත්තා. ඊට පස්සේ මෙතන generate button එකෙන් මම image එක generate කරගන්නවා. හරි මට මේ වගේ images හතරක් තමයි නිර්මාණය කරලා දීලා තියෙන්නේ. මෙතනදී මම ආසයි මේ තුන්වෙනි image එකට. මම ඒ නිසා මෙතන තුන්වෙනි image එක මෙතන තියෙන download button එකෙන් download කරගන්නවා. ඊළඟට මම යනවා Canva site එකට. Canva එකට ගිහින් මට අවශ්‍ය කරන්නේ YouTube එකට වීඩියෝ එකක් නිර්මාණය කරන්න. ඒ නිසා YouTube video chapter තෝරලා දෙනවා. මට අවශ්‍ය විදිහට නිර්මාණය කරගන්න ඕන නිසා මම මෙතනදී blank එකක් තෝරගන්නවා. හරි මේ විදිහට තමයි මම මගේ background image එක නිර්මාණය කරගත්තේ. මගේ ෆෝන් එකේ save කරගත්ත images දෙකක් මේ විදිහට කරගෙන මම මගේ background image එක නිර්මාණය කරගත්තා. D-ID කියන මේ AI tool එක යොදාගෙන තමයි අපි කලින් නිර්මාණය කරගත්ත audio එකයි කලින් නිර්මාණය කරගත්ත background image එකයි sync කරලා ඒ background image එකේ තියෙන ඒ photo එක අර lyrics ගැලපිලා lip sync වෙලා ලස්සන වීඩියෝ එකක් විදිහට නිර්මාණය කරගන්න යොදාගන්නේ මේ D-ID කියන මේ වෙබ්සයිට් එක. දැන් මෙතන උඩ තියෙන generate කියන බටන් එක ටච් කරනවා. ඊට පස්සේ මෙතන add
පල්ලෙහා තියෙන ඇඩ් කියන තැනින් අපේ ඉමේජ් එක ඇඩ් කරගන්නවා. ඊට පස්සේ එහා පැත්තේ තියෙනවා ඉහළට ඊතලයක් තියෙන තැනක්. එතන ටච් කරලා මම ඕඩියෝ එක අපි නිර්මාණය කරගත්ත අර ඕඩියෝ එක එතෙන්ට ඇඩ් කරගන්න තමයි සූදානම් වෙන්නේ. මෙතන ටච් කරලා අපි අපේ ඕඩියෝ එක එතෙන්ට ඇඩ් කරගන්න සූදානම් වෙනවා. හරි, මෙතන මේ තියෙන upload your own voice කියන තැනින් මම මගේ ඕඩියෝ එක මේ විදියට අප්ලෝඩ් කරගන්නවා. මෙතන උඩ තියෙන generate කියන තැන ටච් කරලා නැවතත් මෙතනදි generate කියන තැන ටච් කරලා අපි අපේ වීඩියෝ එක මේ විදියට නිර්මාණය කරගන්නවා. දැන් අපේ වීඩියෝ එක නිර්මාණය වෙලා ඉවරයි. අපි බලමු කොයි වගේද මේක වැඩ කරන්න කියලා. දැන් මම මෙතනින් මේ විදියට මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්නවා. weed.io කියන වෙබ්සයිට් එකට මම යනවා. මම නිර්මාණය කරගත්ත ගීතයේ ලිරික්ස් සබ්ටයිටල් විදියට පහලින් පෙන්වන්න අවශ්‍ය කරනවා. මම ඒ නිසා මේ වෙබ්සයිට් එකෙන් ඒක මේ විදියට කරගන්නවා. මෙතන පල්ලෙහා තියෙන subtitles කියන තැන ටච් කරලා create subtitles කියන තැන ටච් කරාට පස්සේ මේ විදියට මට auto subtitles generate කරලා දෙනවා. හරි, දැන් අපේ වීඩියෝ එකේ සියලුම වැඩ අවසන්. ඔයාට මේ සයිට් එකට sign in වෙලා මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. Love's fierce fire, hearts aflame, a tempest brewing, passion untamed, a wild dance of desire and lust, where souls collide, in trance combust, in tender whispers, secrets unmasked, lost in the labyrinth, love's sacred task. එහෙනම් ඔන්න ඔය විදිහට තමයි AI තාක්ෂණය යොදාගෙන සංගීතය පිළිබඳ කිසිම දැනුමක් අවබෝධයක් නොමැති කෙනෙකුට උනත් සින්දුවේ ලිරික්ස් වල ඉඳලා මියුසික් සහ විෂුවල් එක දක්වාම ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක විතරක්ම භාවිතා කරලා ගීතයක් නිර්මාණය කරගන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් subscribe කරලා bell icon එක touch කරලා මේ වගේ වටිනා වීඩියෝස් දාපු ගමන්ම බලන්න TechVerse YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් වගේම ඔයාට දැනගන්න ඕනේ මොන වගේ දේවල්ද කියලා පහලින් කමෙන්ට් කරන්න. ලයික් එකක් දාලා ඔයාගේ යාළුවන්ටත් බලන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වටිනා වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔබට සුබ දවසක්.